ඔයාගේ iPhone එකේ බැටරි ඉක්මනට බහිනවනම් ඔයාලා පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ සෙටින්ග්ස් හදාගන්න. විශේෂයෙන් කියන්න ඕනේ මම මේ කියලා දෙන සෙටින්ග්ස් වලින් ඔයාගේ ෆෝන් එකේ බැටරි එක ඉදිරිය කරගන්න විදිහක් තමයි මේ කියලා දෙන්නේ. ඒක නිසා ඔයාගේ ෆෝන් එකේ බැටරි එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ කියන්නේ ඔයාගේ බැටරි එකේ හර ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ ටික හදාගන්න බෑ මම මේ කියලා දෙන සෙටින්ග්ස් වලින්. මොකද ඒව හදනවා නම් ඔයා අනිවාර්යයෙන් ෆෝන් රිපෙයාර් සොෆ්ට්වෙයාර් එකට යන්න ඕනේ. ඒක නිසා මම මේ කියලා දෙන විදිහට ඔයාගේ ෆෝන් එකේ සොෆ්ට්වෙයාර් සෙටින්ග්ස් හදාගන්න. ඉතින් මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ බැටරි එක ඉදිරිය කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක ගන්න කලින් ඔයා තාමත් මගේ ට්විටර් channel එක ඒ වගේම මගේ YouTube channel එක subscribe කරමුද කියන නම් දැම්ම subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙමනම් අපි යමු වීඩියෝ. ගයිස් සමෝලිම ඔයාගේ ෆෝන් එකේ settings open කරගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ ෆෝන් එකේ settings app එක open කරගන්නවා. Right. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට තව බලා ගන්න පුළුවන්. මේක යටට ඇද්දිම ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා general කියලා වෙනම settings එකක්. අන්න එතන එකපාරක් touch කරන්න. touch කරපු පස්සේ ඔයාට මෙන්න මේ විදිහට තව බලා ගන්න පුළුවන්. මේක යටටම යන්න. යටටම ඇද්දිම ඔයාට බලා ගන්න පුළුවන් මෙතන දෙනවා background app කියලා වෙනම settings එකක්. අන්න එතන එකපාරක් touch කරන්න. touch කරපු පස්සේ ඔයාට මෙන්න මේ විදිහට තව බලා ගන්න පුළුවන්. ඒ වගේම තවත් settings එකක් තියෙනවා උඩම background app කියලා. අන්න එතන එකපාරක් touch කළා. මෙන්න මේ සෙටින්ස් එක ඕෆ් කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ ටික මෙන්න මේ විදිහට පළවෙනි එකට දාගන්න. දාලා මෙන්න මේ විදිහට සෙටින්ස් එක ඕෆ් කරගන්න. අයි තව සෙටින්ස් ටිකක් තියෙන අපිට මෙන්න මේ ජෙනරල් ඔප්ෂන් එක යටතේ හදාගන්න. රයිට්. ඔය ජෙනරල් වලට ගිය පස්සේ වාඩ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. වාඩ පේනවා ඉතින් මෙතන තියෙනවා එයා ඩ්‍රොප් කියලා. මෙන්න මෙතන සෙටින්ස් එක ගන්න එතනක පාරට ටච් කරන්න. ටච් කරලා පස්සේ මෙන්න මෙතන වාගේ එවරිවන් වාගේ මෙන්න මේ ටික වැටලා තියෙනවා නම් මෙන්න මේ විදිහට රිසීන් ඕෆ් කියන තැනක පාරට ටච් කරලා මෙන්න මේ විදිහට සෙටින් එක ඕෆ් කරගන්න. ඊට පස්සේ මෙතනින් බෑක් වෙන්න එයා ප්ලේ ඇන්ඩ් හෑන්ඩ් ඕෆ් කියලා මෙන්න මෙතන තියෙනවා. අනේ සෙටින් තැනත් එක පාරට ටච් කරලා මේකේ පළවෙනි සෙටින් එක එක පාරට ටච් කරලා මෙතෙන් නෙව කියන එක පාරට ටච් කරන්න. ඊට පස්සේ වඩ මෙතන බලා ගන්න පුළුවන් දෙවෙනි සෙටින් එක මෙන්න මේ ටික එක මෙන්න මේ විදිහට ඕෆ් කරගන්න. ඊට පස්සේ ඔයා ආයෙත් සෙටින් වලට යන්න ඕනේ. සෙටින් වලට ගිය පස්සේ වඩ බලා ගන්න පුළුවන් මේකේ තියෙනවා ප්‍රයිවසි කියලා වෙනම සෙටින්ස් එකක්. අන්න එතනක පාරක් ටච් කරනවා නම් මම මෙන්න මේ විදිහට ටච් කරනවා. රයිට්. ඊට පස්සේ වාට මෙන්න මේ විදිහට තව බලා ගන්න පුළුවන්. මෙතන වාට පේනවා තියෙන්නේ ලොකේෂන් සර්විස් කියලා තියෙනවා. අන්න එතනක පාරක් ටච් කරලා මෙන්න දැන් ලොකේෂන් සර්විස් කියන ස්ටික් එක මෙන්න මේ විදිහට ඕෆ් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ටර්න් ඕෆ් කියලා තියෙනවා. අන්න එතනක පාරක් ටච්. මේ වීඩියෝ එක සම්බන්ධව වාට මාරු ප්‍රශ්න තියෙනවා නම් වාට පුළුවන් පල්ලෙන් කමෙන්ට් එකක් දාගන්න. ඒ වගේම වාට පුළුවන් මගේ ට්විටර් channel එක හරහා මට direct message එකක් දාන්න. ඉතින් එහෙමනම් මේ වගේ තවත් වීඩියෝ එකක් අපි අත් හමු. එහෙමනම් සුබ දවසක්.